Honorable Chanakya and Rasamanikam. Thank you. Today, in this Mikaltavami Kaltavan Avastavakar Yojanawe Palamemba, මේ ශ්‍රී ලංකාවේ ජීවත් වෙන සියලු ජනතාවගෙන් විපක්ෂයේ මන්ත්‍රීවරයෙක් වශයෙන් මම සමාවිල්ලනවා මොකද කනගාටුව ප්‍රකාශ කරනවා මේ නැති වෙලා තියෙන අහිමි වෙලා තියෙන ජීවිතවලටත් ඒ වගේම තමයි අපිට විපක්ෂයේ මන්ත්‍රීවරුන් වශයෙන් මේ ජීවිත අහිමි වීම වළක්වා ගැනීම සඳහා අපිට මාධ්‍ය ඉස්සරහා මේ වැරදි පෙන්වා දීමත් පාර්ලිමේන්තුවේදී ඇවිල්ලා මේ ගැටලු කතා කිරීමත් අතර වෙන අපිට කිසිම දෙයක් කරන්න බැරි වීම ගැන සමාවිල්ලනවා මොකද මේ ආණ්ඩුව ඇත්තටම මේ කොවිඩ් පාලනයත් ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරුන්ට විතරයි දිස්ත්‍රික්ක මට්ටමින් තියාගෙන ඉන්නේ. කොවිඩ් පාලනය කිරීමේ වැඩපිළිවෙලත් ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරුන්ට විතරයි කරන්න අවශ්‍යයි කියන මතයේ මේ ආණ්ඩුව තියාගෙන ඉන්නේ. මොකද අද මම උදාහරණයක් වශයෙන් මඩකලපුව දිස්ත්‍රික්කේ ගත්තා. මඩකලපුව දිස්ත්‍රික්කේ සිදුවන දේවල් සියලු දේම මම දැනගන්නේ මාධ්‍ය හරහා දැකලා. නැත්තම් මට ඒ ගමේ මිනිස්සේ කෝල් කරොත් තමයි. අපේ දිස්ත්‍රික් ලේකම්ට කතා කරාම දිස්ත්‍රික් ලේකම් අපිට රැස්වීමකට කියන්නේ මම දන්නේ අනිත් දිස්ත්‍රික් වල එහෙමද කියලා. හැබැයි මේ කොවිඩ් පාලනය කිරීම ගැන අපිටත් අපේ විපක්ෂයේ මන්ත්‍රීවරුන්ටත් මේ දැනුමක් තියෙනයි දැනුම ලබා ගන්න එක භාවිතා කරන්න. ඇත්තටම මොකද අපිට නම් දුක් වෙන්න හේතුවක් නැහැ. මොකද ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රීවරුන් තමයි මේ වගකීම බාර ගන්න වෙන්නේ. මොකද අපිට කිසිම වගකීමක් දීලා නැහැ මේව ගැන. අපිට ඉතින් තියෙන්නේ වැරදි දකින්න තැන මේ වැරදි පෙන්වා දීම විතරයි. ඉතින් අද මම මේ පාර්ලිමේන්තුවේදී විපක්ෂයේ මන්ත්‍රීවරයෙක් වශයෙන් මම දකින්න විදිහට යම් යම් වෙනස් කිරීම් මේ ආණ්ඩු පක්ෂයේ කරන්න පුළුවන් දේවල් මම මෙතන ඉදිරිපත් කරන්න කැමතියි. පළවෙනියෙන්ම ගත්තම අපි සෞඛ්‍ය ශාස්ත්‍රයේ ගත්තම මඩකලපුව දිස්ත්‍රික්කේ ඇතර මේ මඩකලපුව දිස්ත්‍රික්කේ වගේම තමයි දිස්ත්‍රික්ක මට්ටමේ ඉන්න RDHS මහත්වරු ඒ දිස්ත්‍රික් ලේකම්වරු ප්‍රාදේශීය ලේකම්වරු පව් සමහරලාට මොකද මේ බ්‍රැන්ඩික්ස් කියන ආයතනේ මඩකලපුව දිස්ත්‍රික්කේ ඒ වගේ මුලතිවල තියෙන බ්‍රැන්ඩි කිල්නොච්චි වල තියෙන පොදුකුරුරි පොල තියෙන මේ හැම දිස්ත්‍රික්කවලම ඒ දිස්ත්‍රික්ක ඇතුලේ ඉන්න health authorities කියනකොට මේක වහන්න කියලා මේක වහන්න වෙයි කියලා ඒගොල්ලන් කියනවා මේක කොලඹ ඉඳන් තියෙන COVID National Task Force එකෙන් තමයි මේක වහන්න ඕනේ කියලා කියනවා අපිට දිස්ත්‍රික් මට්ටමේ මේක වහන්න අයිතියක් නැහැ කියන මේ පණිවිඩය කියනවා එතකොට මුළු ලංකාවෙම සංචරණ සීමා පනවලා මුළු ලංකාව ඇතුළේම ෆැක්ටරි අරලා තියාගෙන වැඩ කරාම කිසිසේත්ම මේ COVID පාලනය කරන්න බෑ මොකද අද දවසේ මඩකලපෝ දිස්ත්‍රික්කේ 305කට කිට් වෙන්න බ්‍රැන්ඩික්ස් ආයතනයේ වැඩ කරපු සේවිකාවන්ගෙන් අඳුරගෙන තියෙනවා රෝගීන් ඒ සේවිකාවන්ගේ පවුල් තමයි පවුල්ලායි තමයි දැන් ලැබීගෙන ඉන්නේ cases ඉතින් මම ගිහිල්ලා එතන මැදිහත් වෙලා මම එතන මැදිහත් වෙන එක යනකොට පොලිසියෙන් ඇවිල්ලා මාව පොලිසිය එක වයිසී කෙනෙක් ෆලෝ කරලා තව වයිසී කෙනෙක් එතනට ඇවිල්ලා ASP කෙනෙක් ඇවිල්ලා ආමියකින් ඇවිල්ලා හරියට මම ත්‍රස්තවාදියෙක් වගේ ඉතින් මම ගියේ ඇත්තට මේ දිස්ත්‍රික්කේ ජනතාවගේ ඉල්ලීම ඉෂ්ට කරන්න කියලා ඒ මේක වහන්න කියලා මේක වැහුවන් පස්සේ ඒ බ්‍රැන්ඩික්ස් ආයතනයේ මම සූතිවන්ත වෙනවා ඒ අවස්ථාවේ හරි අපි කීපේ කහලා දවස් තුනකින් වැහුවා හැබැයි එදා ඒ මැනේජර් කෙනෙක් මට කතා කළා කිසිම ගැටලුවක් නැහැ කියලා කීපේ මැනේජර්ටත් අන්තිමට කොවිඩ් පොසිටිව් මැනේජර් තන්තිවර කොයි පොදේ මට කතා කරලා ඔබතුමා නිසා අපි බේරුණා කියලා එතුමා මට අන්තිමට කිව්වා. ඉතින් මේ ලංකාවේ හැමතැනම තියෙන මේ කර්මාන්ත ශාලා තුලින් මේක කොහොමද සංචරණය වෙන්නේ? රජයේ රටේ ජනතාවට වගකීමෙන් කටයුතු කරන්න කියලා වැඩක් නැහැ. මොකද මේ අපිම තැන මේ අවස්ථාවක් ඇති කරලා දීලා ඊට පස්සේ කොහොමද පරිස්සම වෙන්නේ? මම දැක්ක මාධ්‍යයේ දාලා තියෙනවා මේ ද්‍රවිඩ ජාතික සන්ධානයේ මන්ත්‍රීවරු ආර්ථිකේ කඩා දාන්න මේ වගේ දේවල් කරනවා මේක පොලිසියෙන් මේ හොයලා බාන්න ඕනේ මේක ගැන කියලා මම දැක්කද මාධ්‍යයේ දාලා තියෙනවා. ඉතින් අපි මේ ආර්ථිකේ කඩා දාන එක ගැන කියන්නේ ආර්ථිකේ තව ශක්තිමත් කරන්න නම් කොවිඩ් රෝගීන් සංඛ්‍යාව අඩු කරන ඉතින් ඒක නිසා මේ ෆැක්ටරිස් ගැන ලංකාවේ තියෙන හැමතැන බියගම වෙන්න පුළුවන් කටුනායක වෙන්න පුළුවන් පව් මම දැන් කයගල්ලේ මන්ත්‍රීතුමිත් එක්ක කතා කරා මේ දිස්ත්‍රික්කෙත් හැමතැනම තියෙනවා කො ෆැක්ටරි ඉතින් මේ පොසිටිව් වෙච්ච ළමයිට මරි වැඩ පිළිවෙලක් කරන ඊළඟ එක තමයි මයිනස් ස්ටාෆ් මේ ඊයේ පෙරේද ස්ට්‍රයික් එකක් කරා මයිනස් ස්ටාෆ් ඒගොල්ලන්ගේ පවුල් වලට වැක්සිනේෂන් ලබා දෙන්න ඒගොල්ලන්ට අඩුම තරමේ N95 මාස්ක්වත් ලැබෙන්නේ නැහැ කියලා ඒගොල්ලන් ඒ උද්ඝෝෂණයක් කරා ඉතින් අඩුම ගන්න දැන් ඊට පස්සේ මම ගිහින් එතන මඩකලපුවේ එක මැදිහත් වුණාන් පස්සේ බිස්නස් කරන දෙතුන් දෙනෙක් ඉදිරියට ඉස්සරහට ඇවිල්ලා දුන්න N95 මාස්ක්. ඉතින් අපිවත් සම්බන්ධ කරගත්ත නම් මේ කොවිඩ් ටාස්ක් මේ කොවිඩ් නවත්තන මර්ධන වැඩපිළිවෙලට අපිටත් මේ උදව් කරන්න පුළුවන්. අපිත් ගෙදරටලා ටීවී බල බල නිකන් ඉන්න අවශ්‍යතාවයක් නැහැ. ඉතින් ඒක නිසා මේ වගේ අවස්ථාවක අපේ විපක්ෂය කියලා බාන්නේ තුකන් අනිත් එක තමයි කෑම. කෑම ගත්තම මම ගියාම පව් මේ කෑම වල රුපියල් 750 රජයේ ඇමතිවරු හරි දේ කරන රුපියල් 750ක් එක දවසට එක ලේඩෙට්ට දෙනවා. හැබැයි කෑම හරියට යනවද කියන එක පරීක්ෂා ගන්න මම දවසක් ගියා පොල් සම්බෝලයි බතු යුදේ කෑම කියනවා නෑ මේක සර්කියුලර් එකකින් ඇවිල්ලා තියෙන කියලා. ඉතින් කවුද මේ සල්ලි හොරගම් කරන්නේ? මේ ජනතාවගේ සල්ලි රජයේසද මේ වගේ අපි විපක්ෂයේ හිටියත් අපිවත් සම්බන්ධ කරගත්ත නම් අපි මේ වගේ දේවල් වලට අපිට උදව් කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වැක්සිනේෂන් ප්‍රෝග්‍රෑම් එක ගැන කතා කරාම නැගෙනහිර පළාතේ මඩකලපුව දිස්ත්‍රික්කයට ලැබිලා තියෙනවා වැක්සිනේෂන් තිරිකුණාමලයට 25,000ක් ලැබිලා තියෙනවා අම්පාරට ලැබිලා තියෙනවා ගරු නාමල් රාජපක්ෂ මන්ත්‍රීතුමා තාපු වෙලේ හොඳයි මේක පුළුවන් නම් ඇමතුමා කල්මුණේ RDS එකට එක වැක්සිනේෂන් එකක්වත් ඇලකේට් කරලා නැහැ මොකද කල්මුණේ RDS එකට කොවිඩ් දෙවනි රැල්ලේදී ගරු නාමල් රාජපක්ෂ මැතිතුමා ඔබතුමාගේ ගරු මන්ත්‍රීතුමා ඔබතුමාගේ ඉල්ලීම ඉතාමත් සාධාරණයි ඒක අපි පිළිගන්නවා හැබැයි වැක්සිනේෂන් ලබා දෙන
MOH කලාප සහ ග්‍රාම සේවා වසම් තීන්දු කරන්නේ ඇපිඩ් ඩිපාර්ට්මන්ට් එකෙන් තියෙන සංඛ්‍යාලයකට අනුකූලව. ඒ අනුකූලව තමයි ගරු සභාපතිතුමනි ගරු මන්ත්‍රීතුමනි අදාළ දිස්ත්‍රික්කවලට ඒ වැක්සිනේෂන් ටික බෙදා හරින්නේ. ඉතින් ඒ අනුව ඒ වගේම අද දෙවෙනි මාත්‍රාව බස්නාහිර පළාතේ තවත් දිස්ත්‍රික්ක 8ක ඔබතුමා සඳහන් කර ආකාරයේ පළමු මාත්‍රාවත් ලබා දෙන්න පටන් ගත්තා. ලබන සතියේ තව ලක්ෂ 10ක් වැක්සිනේෂන් එන බව අපට සඳහන් කරලා තියෙනවා. ඒ වයිත් අපේ ඩිපාර්ට්මන්ට් එකත් වෛද්‍යවරුත් ටාස්ක් ෆෝස් එකත් අධිකාර ජනාධිපතිතුමා එක්ක ස්තුති. ඒ අදාළ දිස්ත්‍රික්ක වල බෙදල් දෙන ඒ වගේ ඔබතුමා ගාමන්ට් ෆැක්ටරි ගැන කතා කරා. ඒ පිළිබඳව අපි සඳහන් කළා මෙවර සෞඛ්‍ය මාත්‍යාංශයෙන් දීලා දෙන ගයිඩ්ලයින් එකේදී පැහැදිලිව සඳහන් කරලා තියෙනවා ෆැක්ටරි වලට ප්‍රමුඛතාවය ලබා දෙන්න කටයුතු කරන්න කියන කාරණයක්. ඒ වගේම තමයි BOI zones වලට විශේෂ වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කරන්න අපි කටයුතු කරනවා. බොහොම ස්තුතියි. එමත්තා බොහොම ස්තුතියි. හැබැයි මම මේ ගාමන්ට් ෆැක්ටරි ගැන කිව්ව හේතුව ඇවිල්ලා බ්‍රැන්ඩික්ස් ආයතනයේ මඩකලප දිස්ත්‍රික්කයේ හිටපු සභාපතිතුමා හරි කවුරුහරි අධ්‍යක්ෂතුමා කිව්වා අපිට ආණ්ඩුවෙන් කියලා තිබ්බනම් මේක වහන්න කියලා අපි වහනවා. හැබැයි ආණ්ඩුවෙන් අපිට වහන්න කියලා කිව්වේ මම කියන්නේ මේ සති දෙකක විතර පෙර දැන් වහලා තියෙන්නේ. දෙවෙනි එක තමයි මං කියුවේ අර කල්මොනේ RDHS එකට විතරක් මේ පළවෙනි මාත්‍රාවෙන් 25000 ට්‍රින්කෝ බැටික්ලෝ අම්පාර ලැබිලා තියෙනවා. කල්මොනේ RDHS ලැබිලා නැති වෙන්නේ හේතුව තමයි ඒ කල්මොනේ RDHS ඇතුළේ ඒ දිස්ත්‍රික්කේන හෙල්ත් ඔෆිෂල්ස්ලා ඉතාම මහන්සි වෙලා ඒක පාලනය කරගත්තා. දෙවනි රැල්ලේදී ගොඩක් වැඩිපුරින් ඉස්සරහින් හිටියේ කල්මොනේ. හැබැයි දැන් ඒගොල්ලන් පාලනය කරලා තියෙන නිසා ඒගොල්ලන්ටත් අපි එන්කරේජ් කරන විදිහට අඩුම ගානේ මේ හෙල්ත් වර්කර්ස්ලා විතරක් හරි මේ වැක්සිනේෂන් එක ඔබතුමා මැදිහත් වෙලා ලබා දෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. මොකද කල්මොනේ ඉඳන් එන මන්ත්‍රීවරු මේ වගේ නේ කතා කරන්නේ ජාතිවාදී අවශ්‍ය වෙනවා සමහර දෙතුන් දෙනෙක් ඉන්නවා. ගරු නාමල් රාජපක්ෂ මහත්තයා ඒ වැක්සිනේෂන් එක පිළිබඳව අපි අධිකාර ජනාධිපතිතුමාත් ඔබතුමාගේ ඉල්ලීම ගැන දැනුවත් කරනවා. කොවිඩ් ටාස්ක් ෆෝස් එකත් ඒ තීන්දුව ගන්නේ ඩෙන්සිටි එක 90. ඒ කියන්නේ පේෂන්ට්ස්ලා ඉන්න ප්‍රමාණය 90 තමයි. ඒ වගේම MOH කලාපවල වැඩියෙන්ම අවධානය තියෙන ග්‍රාම සේවා වසම්. ඒ වගේම තමයි ගාමන්ට් ෆැක්ටරි ගරු මන්ත්‍රීතුමනි අපි වහලා තියෙන එක නෙවෙයි කළ යුත්තේ හැකිතාක් පාලනය කරමින් ව්‍යාප්තිය අවම කරමින් කර්මාන්ත ශාලාව වැඩ කරගෙන යන එක තමයි. මොකද ඒක රැකියාව අහිමි වෙන්නේ ඔබතුමාගේම ආසනේ දරුවන්ගේ අනිවාර්යයෙන්ම. ඉතින් අපි මේ වැක්සින් එකත් ලබා දෙන ගමන්ම මේ ෆැක්ටරි ටික අරගෙන තියාගන්න අපි එකතු වෙලා කටයුතු කරමු කියලා මං ඉල්ලීමක් කරනවා ඔබතුමා. නැවත අපිත් ඇවිල්ලා කවදාවත් ෆැක්ටරි වහන්න කියලා කිව්වේ නැහැ. අර කොවිඩ් ඔබතුමාට විනාඩි දෙක කාලයක් විතර මට තව විනාඩි දෙකක් විතර වැඩිපුර දෙන්න. මොකද ඇමතුමාගේ පැහැදිලි කිරීමක් ඔබතුමා තමයි නම කියලා ප්‍රශ්න බැන්න කිව්වේ. ඒක නිසා අවස්ථාව බද ඔබතුමාට කතා කාදී මන්ත්‍රී තුමා මම බාධා කරන එක හරිය නැහැ. මට විනාඩි දෙකක් විතර වැඩිපුර දෙන්න. මොකද වෙලාවත් මැදනේ මේ තව මන්ත්‍රීවරු ඇවිල්ලා ඉන්නේ. විනාඩි දෙකක් තියෙන්නේ. රයිට්. මම ඒක නිසා ඇමතුමාට ඒක ගැන මම කියන්නේ මම කතාවෙන් ඉවරලා මම ඊළඟ වෙලාවට බාධා කරලා මම ආයේ ප්‍රශ්න අහන්නම්. ඒ වගේම තමයි අධ්‍යාපන අමාත්‍යාංශය ගත්තම ගොඩක් ගැටලු තියෙනවා මේ දවස්වල. ඇත්තටම ගොඩක් කරුණා කරලා බාධා කරන්න එපා මන්ත්‍රීතුමා. අධ්‍යාපන අමාත්‍යාංශය ගත්තම ගොඩක් ගැටලු තියෙනවා. අද සමහර ගෙවල් වල සමහර ළමයිට ගෙදර තියෙන එක ෆෝන් එකයි. මේ ෆෝන් එක අරන් Zoom class කරනකොට එක ළමයෙක්ට එකපාරක් විතරයි. ගරු මන්ත්‍රීතුමා කල්මුණේට වැක්සින් එක ලැබුණ නැහැ කියලා කිව්වා. දැන් මම දිසාපත් වලට RDHS ටත් ගත්තා. හැබැයි මේ අපි වැක්සින් එක ප්‍රමාණය හදද්දී නෑ ඔබ මේ කිපිරිසා ලැබුණ නැහැ කිපිරිසා කල්මුණේ ප්‍රදේශයේ මම ගමතුමාගෙන් ඇහුවේ. බොහොම ස්තුතියි. ඒ වගේම තමයි එක ගෙදරකට එක ෆෝන් එකයි තියෙන්නේ. ඒතර එකවර ළමයි දෙන්නට Zoom class කරනකොට අමාරුයි. ඉතින් අපි විපක්ෂයේ හිටියත් අපිට යෝජනා කරන්න පුළුවන් අඩුම ගන්න මේ රෙකෝඩ් කරන ප්‍රෝග්‍රෑම් එක YouTube දාන්න කියලා. දැන් සුසිල් ප්‍රේමජයන්ත මහත්මයා කව මොන හරි ප්‍රෝග්‍රෑම් එකක් YouTube යනවා කියලා. හැබැයි මේ ඉස්කෝලේ ඉන්නේ මේ ගුරුතුමා කරන ප්‍රෝග්‍රෑම් එකත් රෙකෝඩ් කරලා YouTube දාලා data free මොන හරි දෙන්න පුළුවන් සිස්ටම් එකක් කරා නම් ඒකත් ඉතාමත් උදව් කරන්න පුළුවන්. අනේ මට ඇමතුමාගේ වෙලාවෙන් හරි ජොන්සන් ඇමතුමාට වෙලා තිබ්බ විනාඩි 10ක් ඇමතුමාගේ විනාඩි 5ක්වත් දෙන්න. නාමල් රාජපක්ෂ ඇමතුමා. ගරු මන්ත්‍රීතුමනි ඔබතුමාගේ ඔය කියන කාරණය පිළිබඳව අපි TRC එකත් ICT එකත් සාකච්ඡා කළා. අද අධ්‍යාපන අමාත්‍යතුමා එක්කත් මම සාකච්ඡා කරා. Zoom වෙනුවට ICT එකෙන් හදපු ඇප් එකක් තියෙනවා. ඒකේ TRC එකෙන් data charges නැතුව දරුවන්ට අධ්‍යාපනය හදාරන්න පුළුවන් වෙන විදිහට පරිසරය හදලා තියෙනවා. තව සති කිහිපයක් ඇතුළත අපි ඒක ලබා දෙනවා. එතකොට Zoom අවශ්‍ය වෙන්නේ නැහැ. බොහොම ස්තුතියි ඇමතුමා. මට තාමයි දැන් තත්පරයක් විතර අධ්‍යාපන කටයුතු හදාරන්න. බොහොම ස්තුතියි. ඒ වගේම තමයි දැන් මම ඉක්මනට යන්නම්. ඇග්‍රිකල්චර් සම්බන්ධවත් නුවරඑළියේ ඉන්න අලගොවියගේ ඉඳන් හැමතැනම ඉන්න කෙසෙල් ගොවියගේ ඉඳන් ගොයම් කරන එකේ ඉඳන් අපිට කතා කරලා කියන මොන හරි කරන්න කියලා අපිට කරන්න පුළුවන් මෙතන කියන එක විතරයි. ඒ වගේම තමයි අවසානයේ තව වැදගත්ම එක තමයි ෆිනෑන්ස් මිනිස්ටර් කරා මොනිටෝරියම් සීලා තියෙනවා. ඒ කියන්නේ මාස 6 එක්ස්ටෙන්ඩ් කරලා දීලා තියෙනවා මේ ෆිනෑන්ස් කම්පැනිස් වලට මේක ගෙවන්න. ඉතින් මේ මොනිටෝරියම් එකට වෙනම ඉන්ට්‍රස්ට් එකක් ඇඩ් වෙලා තියෙනවා. දැන් ගොඩක් අයට මේ මොනිටෝරියම් සම්මුණ දැන් ආපෝ මොනිටෝරියම් එකට ඇප්ලයි කරත් මාස එක අවුරුදු එකමාරක ඉන්ට්‍රස්ට් එකක් ගෙවන්න නැති පුළුවන් නම් මේක සෙන්ට්‍රල් බැංක් එකෙන් මේක වේව් ඔෆ් කරන්න පුළුවන් නම් ගරු ඇමතුමා මේක මේ ජනාධිපතිතුමයි අග්‍රාමාත්‍යමත් එක්ක කතා කරලා පුළුවන් නම් මේක වේව් ඔෆ් කරන්න පුළුවන් නම් මේ ඉන්ට්‍රස්ට් පොලිසි එක ඒ කියන්නේ මේ මොනිටෝරියම් එක ඉන්ට්‍රස්ට් පොලිසි එක එකක් ගොඩක් අයට උදව් වෙයි. අවසාන වශයෙන්
ඉතාමත්ම වැදගත්මකක් තමයි මේ අවස්ථාවේ මේ පොලිසිය සම්බන්ධව යම් කිසි දෙයක් කියන්න සරත් විරසේකර මහත්මයා හිටියනම් හොඳයි පසුගිය මාසය තුල අපි දැක්ක පොලිසියේදී පොලිසියේ බාරේ ඉන්නකොට 3 දෙනෙක් ඝාතනය වෙලා තියෙනවා මේක දෙමළ සිංහල මුස්ලිම් කියලා නෙවෙයි පළවෙනිටම ඝාතනය වෙලා තියෙන්නේ නැතිලා තියෙන්නේ මැරිලා තියෙන්නේ වැලිගම සුසිල් ඉන්ද්‍රජිත් කියන මහත්මයෙක් පොලිසියේ බාරේදී නැති වෙලා තියෙනවා ඊට පස්සේ මඩකලපුවේදී විදූෂන් චන්ද්‍රන් කියලා ඊට පස්සේ දැන් ඊයේ පෙරේද පානදුරේ අලි ඛාන් කියලා මහත්මයෙක් මේ තුන්දෙනාම පොලිසියේ බාරේ තමයි නැතිලා තියෙන්නේ මේක ගැන ගොඩක් දේවල් පැහැදිලි කිරීමට කාණ පුළා මට වෙලා නැහැ මම ඉල්ලා අවසානයි කතා අවසන් කරන්න ප්ලීස් වයින් මම ඉල්ලා සිටිනවා මේ අවස්ථාවේදී පොලිසියේ බාර ඇමතුමාට මේ තුන්දෙනාගේ ඒ මරණ පිළිබඳව පරීක්ෂණයක් කරන්න කියලා මොකද ඒගොල්ලන් පොලිසියේ බාරේ තමයි නැතිලා තියෙන්නේ මංගා ගොඩක් කරුණු තියෙන එක ඉදිරිපත් කරන්න ගොඩක් ප්‍රශ්න තියෙනවා හැබැයි මම මේ අවස්ථාවේ කහන්නේ නැහැ මොකද මගේ වෙලාව අවසන් නිසා අවසාන වශයෙන් තමයි තව එකක් කියන්න ඕනේ ගරු ඔව් මම අවසන් කරනවා තප්පර 30ක් දෙන්න කවුරුත් කතරතර කරේ නැත්තම් ගරු සරත් වීරසේකර ඇමතුමා මේ අවස්ථාවේදී කිව්වා ඇමතුමාට මේ අර ඇරස් කරපු කීප දෙනෙක්ව නිරෝධාරණයට යද්දි කෝල් කරලා දෙතුන් දෙනෙක්ට මොකද්ද කියලා මම ඒ ඇමතුමාගේ කතාවත් මම පැටලෙන්න යන්නේ නැහැ. හැබැයි මම මේ අවස්ථාවේ ඉල්ලීමක් කරනවා. නරරාජා ප්‍රදීප රාජා කියලා තරුණෙක් අවුරුදු 32ක තරුණෙක්. එයා බැඳලා මාසෙයි. එයා එල්ලිවරලා එයා පුනරුත්ථාපනයේ ලැබපු හිටපු LTT එකේ සමාජික කාලේ අවසානයි ඔබතුමා විනාඩි 11ක් කරන් තියෙනවා විනාඩි 7 වෙනුවෙන් ඔබතුමා අතිරේක කාල දෙකෙන් කතා අවසන් කරන්න මොකද පිළිතුරු කතාවට තප්පර 30ක් දෙන්න මම අවසන් කරන බොහොම ස්තුතියි ඉතින් මේ ප්‍රදීප නඩරාජා කියන මේ තරුණ ළමයා ජනනායක පෝරල කියන ක්‍රුසේඩර්ස් ෆෝ ඩෙමොක්‍රසි කියන පක්ෂක සමාජිකයෙක් එතුමාව ඇරස් කරලා තියෙනවා 2017 දාපු ෆොටෝ එකක් ගැන ඉතින් ඇත්තටම මේ වගේ අහිංසක ළමයි පුනරුත්ථාපනයේ ලැබපු නැති සමහර മന്ത്രിවරු ඉන්න ඕගලගේ පක්ෂේ සමහර LTT එක හිටපු පුනරුත්ථාපනයේ අවසානයි ඉතින් ඒගොල්ලන්ට පුනරුත්ථාපනයේ ලබා දෙන්න ඒ වගේ මේ නඩරාජා ප්‍රදීපන් වගේ තරුණයන්ට අහිංසක තරුණයන්ව මේ ත්‍රස්තවාදී හදිසි පන්තිය අත ගන්න එපා එතුමා මාධ්‍යරත් කියලා තිබ්බා එතුමා සමහරලාට පහුගිය කාලේ මේ අලුතෙන් මාධ්‍ය ආයතන දෙක තුනක් තියෙනවා අහන්න පටන් ගත්තා කොහොම එකක් දන්නේ නැහැ හිටියේ ඔබතුමාට විනාඩි 12ක කාලයක් ඉතුරු වෙලා තියෙනවා